හායි හායි, කොහොමද ඔයාලට? Welcome to my YouTube channel. ඔයාටත් පාටි එකකට ගිහින් එද්දි හරි, පුද්ගලයන් වැඩිපුර ගැවසෙන තැනකට ගිහින් එද්දි හරි, එහෙමත් නැත්නම් සමහර පුද්ගලයන් මුණ ගැහිලා එද්දි හරි මෙහෙම දැනිලා තියෙනවද? ඇඟට හරි මහන්සියක්, ශක්තියක් නැති ගතියක්, කිසිම දෙයක් කරන්න හිතෙන්නේ නෑ, ජීවිතේ එපා වෙලා වගේ ඔය වගේ නෙගටිව් තොට්ස් ගොඩක් වැඩි වෙලා හරිම ලෝ එනර්ජි එකකින්ද ඔයත් ඉන්නේ? ඇයි මෙහෙම වෙන්නේ? ඒකට හේතුව තමා ඔයාගේ තිබුණ පොසිටිව් එනර්ජි එක සමහර පුද්ගලයන් විසින් සොරාගෙන හෝ සමහර පුද්ගලයන් තුළ තියෙන නෙගටිව් එනර්ජිස් ඔයාට ඇට්‍රැක්ට් වෙලා එහෙමත් නැත්නම් ඔයා ඇබ්සෝබ් කරගෙන වෙන්න පුළුවන්. ඔයාටත් පුළුවන් මේක හරි ගස්ස ගන්න මෙන්න මේ සිම්පල් ඇෆර්මේෂන් එක 3 පාරක් කියලා. මුලින්ම හොඳ ගැඹුරු හුස්මක් අරගෙන ඒක තප්පර දෙක තුනක් විතර රඳවගෙන ඉඳලා හිමීට කටින් පිට කරන්න. දැන් ඔයාගේ ඇස් දෙක පියාගෙන මෙන්න මේක කියන්න මාත් එක්ක. I call back all my energy from the people, places and situations it steals without my consent now. I call back all my energy from the people, places and situations it steals without my consent now. I call back all my energies from the people, places and situations it steals without my consent now. දැන් හිමීට ඔයාගේ ඇස් දෙක අරින්න. මෙන්න මේ ඇෆර්මේෂන් එක 3 පාරක් කියලා ඔයාට පුළුවන් ටක් ගාලා විනාඩි දෙක තුනක් ඇතුළත ඔයාගේ නැති වුණ එනර්ජි එක ආපහු ලබා ගන්න. මාව විශ්වාස කරන්න මේක අනිවාර්යෙන්ම හරියනවා. මොකද මාත් මේක try කරලා තියෙනවා. ඉතින් ඔයාලත් විශ්වාසයෙන් මේක කරන්න. ඔයාලගේ රිසල්ට් එකත් කොහොමද කියලා පහළින් කමෙන්ට් එකක් දාගෙන යන්න. මතක ඇතුව සබ්ස්ක්‍රයිබ් කරන් යන්න. මේක වටිනවා කියලා හිතන ඔයාගේ යාළුවෙක්ටත් මේ වීඩියෝ එක ෂෙයා කරන්න. එහෙනම් අදට ගිහින් එන්නම්. බයි බයි.